හරිද? බයි මයි හැමදාම ගේමක් ගහන්නම් කිය කිය කතා වෙනවා විතරයි. ඒත් කවදාවත් ගේමක් ගහන්නේ නෑ. මෝඩයෝ දෙන්නෙක් අය කියෝ කියෝ නම් ඉන්නේ. ඇත්ත ඇත්ත බං. ඒත් මචං මේ පාර එහෙම නෑ. අපි AI වලින් සුපිරි මැච් එකක් ගහමු. ඈ? ඒ? ඔව් මචං. AI තමයි. AI කියන්නේ මචං දැන් මාර වේගෙන් දියුණු වෙන දෙයක්. AI නැතුව දැන් මිනිසුන්ට මොන කරගන්න බෑ. අඩුම තරමේ දැන් ඩිග්‍රියක්වත් ගන්න බෑ AI නැතුව. AI කියන්නේ බං නවත්තන්න බැරි දෙයක්. ග්‍රැෆික් ඩිසයිනර්ස්ලා, ෆොටෝග්‍රැෆර්ස්ලා, වීඩියෝ එඩිටර්ස්ලා උන් ඔක්කොටම දැන් AI නිසා කේස් වෙගෙන ඉන්නේ. හරිද? AI වලින් අපිට මොනවද කරන්න පුළුවන්? පට් පට් ගාලා අයිඩියා ටිකක් දීන්න මචං. අපි AI වලින් ෆොටෝ ෂූට් කරමු. නෑ. ඒක හරියන්නේ නෑ. එහෙනම් අපි AI වලින් මීම් හදමු. මීම් එපා. මීම් එපා. වෙන මොකක් හරි ගියහම මීම් නම් එපා. මේ අපි එහෙනම් AI වලින් සෙක්ස් චැට් බොට් කෙනෙක් හදමු. ඉන්ටරෙස්ටිං. ඒත් බං එච්චර දෙයක් කරන්න තරම් දැනුමක් නෑ බං අපිට. පොඩ්ඩක් ලේසි එකක් කියන්න. එහෙනම් ඉතින් ලේසි දෙයකට කියලා කරන් තියෙන්නේ AI එක තියෙන කෙල්ලෙක්ගේ ෆොටෝ ටිකක් ජෙනරේට් කරගෙන Facebook එකේ ෆේක් ප්‍රොෆයිල් එකක් හදලා ඔය නාකි ටික රවට්ටන්න තව. අනික ඇත්ත වගේම කරන්නත් පුළුවන් නේ. මේ දුක හිතෙන නමක් දාන්න ඕනේ බං. උත්පලා කියලා දාන්න.